ආයුබෝවන්. කලින් වීඩියෝ එකේ කිව්ව විදිහටම Pro Tools First install කරන්න ඔන්න අපි ආවා. ඉස්සෙල්ලම කියන්න ඕන කාරණයක් තමයි මේ වීඩියෝ එක මුලින් ඉඳලා අග දක්වාම බලන්න. මොකද මේ වගේ වීඩියෝ තනින් තන බලලා නම් තේරුමක් වෙන්නේ නැහැ. ඒත් එක්කම අපේ වීඩියෝස් හොඳයි කියලා හිතෙනවා නම් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරන්න. share කරන්නත් අමතක කරන්න එපා. හරි වැඩි කතා නැතුව අපි යමු බලන්න කොහොමද මේ Pro Tools First install කරන්න කියලා. මෙන්න මේ විදිහට මුලින්ම තියෙනවා ඔයගොල්ලන්ට Pro Tools First download වෙච්ච WinRAR ෆයිල් එක. අපි මුලින්ම මේක extract කරගන්න ඕන. හරි. දැන් අපි බලමු මේ ෆෝල්ඩර් එක ඕපන් කරලා කොහොමද මේකේ ෆයිල්ස් ටික තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට Pro Tools First setup එක ගන්න තියෙන්නේ. මෙතන ගිහිල්ලා run as administrator කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ language එක දාලා okay කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයගොල්ලන්ට install කරගන්න ඕනේ ටික. අපි install කරමු. ඔයගොල්ලන්ට පේනවා එකින් එක පිළිවෙලට install වෙනවා. ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට Pro Tools First කියන software එක install කරන්නද කියලා. install කරන්න නම් next කියන එක click කරන්න කියලා කියන්නේ. අපි click කරමු next. ඊට පස්සේ අහනවා ඕගොල්ලෝ මේ ඇවිත්ලාගේ license agreement එකට එකඟයිද කියලා. අපි ඒකට එකඟයි කියලා මෙතන next කරනවා. අපි install කරමු.
Tools First icon එක අපේ desktop එකට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපිට ආවා installation එක complete කියලා. අපි මේක දැන් finish කරමු. දැන් මේගොල්ලෝ කියනවා machine එක restart කරන්න කියලා. හරි, අපි දැන් බලමු install කරගත්තු Pro Tools First open කරලා. දැන් මෙතන කියන්නේ ඕගොල්ලන්ගේ Avid account එකට sign in වෙන්න කියලා. මෙතෙන්ට දාන්න ඕනේ ඕගොල්ලෝ මේ Pro Tools First download කරගත්තු Avid account එකේ email address එකයි එතන හදාගත්තු password එකයි. ඊට පස්සේ මෙන්න මෙතන sign in කියලා තියෙනවා. මේ ක්ලික් කරන්න ඕනේ. මෙතනදී කියන්නේ ඔයගොල්ලන්ට playback device එක select කරන්න කියලා. අපි මෙතනින් අපේ sound card එකේ එහෙම නැත්නම් audio interface එකේ model එක දෙනවා. එතකොට අපිට පුළුවන් output එක වගේම sample rate එකත් create කරන්න. මෙතනින් අපේ sound card එකේ output එක තෝරලා තියෙනවා. ඒ වගේම sample rate එක විදිහටම 48 kHz දෙනවා. ඊට පස්සේ OK කරනවා. මෙන්න මේ විදිහට තමයි Pro Tools First සාර්ථකව install කරගන්න තියෙන්නේ. මේක ලොකු වැඩක් නන් නෙමෙයි. ඉතාලම සරල step ටිකක් තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට Pro Tools First install කරද්දී එන තවත් ගැටලු එහෙම නැත්නම් මොනවා හරි errors පල්ලෙහා තියෙන comment section එකෙන් දාන්න. අපි ඒවටත් ඕගොල්ලන්ට විසඳුම් හොයලා දෙන්න සූදානම්. හරි. අදට කියන්න තියෙන්නේ Pro Tools First install කරන්න හැටි මෙන්න මේ විදිහට තමයි. Pro Tools වල session එකක් කොහොමද open කරන්නේ? මෙන්න මේ වීඩියෝ එක ඉතාම ඉක්මනින් අරන් එන්න අපි බලාපොරොත්තු වෙනවා. අන්න ඒ හින්දා අපේ channel එක subscribe කරන්න. bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. තවත් අවශ්‍ය කෙනෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. මීළඟ වීඩියෝ එකෙන් ඉතාම ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් අදට අපි ඔබෙන් සමුගන්නවා.
ඔබ සැමට සුබ දවසක්.